What's up you guys? අද අපි ඇවිල්ලා ඉන්නේ අයිස් පීල්ලට. පේනවද කට්ටිය? අපි දැන් වෙන ගමන් ඉන්නේ. අපි නූඩල්ස් හැදුවා. නූඩල්ස් ඔයාලට පේන විදිහට මෙන්න මේ භාජනයේ තියෙනවා. අයියලා මෙතන ඉන්නවා. එතකොට අපිට තව කට්ටියක් ඉන්නවා. මේ අයියා ඉන්නවා. මේ අයියාගේ අතින් වීල් එක පෙරළුවා නේ අයියා. දැන් අපි අර වීල් එක හෝදන ගමන් ඉන්නේ. එතකොට අපි ඇවිල්ලා තියෙන ප්ලේස් එක නම් පට්ට ලස්සනයි මේ විව් එක. මේ ඇළ තියෙනවා. මෙතන පොඩ්ඩක් බැහැලා නාන්න පුළුවන් පොඩි ළමයින්ට. අවුලක් නෑ. සුපිරි සීතලයි නිഷ്කලංක ප්‍රදේශයක් මෙතන. මේකද අයිස් පිල්ල? මේක තමයි guys ice පිල්ල. Stop it. Get some help. මේ එතන නාන්න යන්න ලස්සන පොට්ටක්. එහෙමයි. මාර කේස් එක කියන්නේ සිංහල වචන එන්නේ නෑ. ඒ දන්නවද? මේ ෆස්ට් ටයිම් නේ මං කිව්වේ කරන්නේ. ඒක හින්දා. You can do it! ඉන්න මං ඔයාලට වටපිටාව පෙර පොඩ්ඩක් පෙන්නන්නම්. හරිද? මේ ගොඩක් අවුව සැරයි ගයිස්. හැබැයි ග්‍රීනරි. මේ හරිද? වනාන්තරයක් මැද්දේ ඉන්නේ අපි. මේ ලොකේෂන් එක තියෙන්නේ. මේ ඔක්කොම අයියලා ටිකක් ඉන්නේ. අන්න අර පේනවද? කෝ? ආ අර ඉන්නේ. මම මේක දානවා ඈ. අයියේ මම මේක දානවා ඈ. බ්ලූපර්ස් බ්ලූපර්ස් බ්ලූපර්ස්. නා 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 නා. හලෝ ගයිස්, දැන් මේ පේනවා වගේ ඔයාලට මේ මෙතන කෙසෙල් කොළ දාලා තියෙනවා. අපි මේක කන්න. අරන් කට්ටිය තියෙනවා. වැස්සක් වගේ එනවා ඔයාලට පේනවා. මේ පේනවද? මෙයාලා කියලා වැස්සක් තියෙනවා. අයියේ කොහොමද ජීවිතේ? මේ කෙසෙල් කොළ එනවා මේ බත් කන්න. බත් කන්න. නූඩ්ලස් කන්න යන්නේ නූඩ්ලස්. ඕකේ? ආ කොච්චර බලන්න මේ කරන් එන්න තියෙනවා අම්මා සුන්දර රසයි. හ්ම්. ආ කියන්න. දැන් හරි ඉවරයි. මෙන්න චිකන් ටික දානවා නූඩල්ස් එකට කොහොමද? යේ. මේකෙන් ටිකක් අරන් තියපල්ලා හරියට. ගයිස් අපි කනවා මං ඉන්නේ. කොහොමද අයියා? තාම සුපිරි මම ඉතින් නෑ තමයි චෙෆ්. සුපිරි චෙෆ්. ඔයාලා දෙන්න යන්නේ මාතර ඇඹුල. කාලා පස්සේ යමු බයි. ගයිස් මං නම් කාලා ඉවරයි. හොටු පෙරාගෙන ඉන්නේ අපි. පේනවනේ. What? What the fuck? පස්සේ හමු වෙමු එහෙනම් බයි. මං අද තමයි ෆස්ට් ටයිම් සිංහලෙන් ව්ලොග් එකක් කරන්නේ. කොහොමද ඒක කමෙන්ට් එකක් දාන්න හොඳයිද නැත්නම් ඉංග්‍රීසි වලින්ම කන්ටිනියු කරන්නද කියලා. අවුව ගොඩක් සැරයි. හරි බයි ගයිස්..